එකතු වෙලා ඉන්නේ කණහමැදිරියෝ සින්දු කියන පහන් කණුව යටට. අද අපි කතා කරන්නේ අතීතය කොහොම හරි වළදාමු කියලා කියන කාරණාව. ගොඩක් මිනිස්සු වර්තමානයේ වැඩ අනාගතයට කල් දාන්නෙත් අතීතය සමග හුදෙකලාවේ සිටින්නත් ගොඩක් කැමතියි. ගොඩක් කැමතියි කියනවට වඩා ඒක ඇඩික්ට් වෙලා කිව්වොත් මං හරියටම හරි. හරියට නිකන් වාහනයක දුර ගමනක් යනකොට මහන්සි නිවා ගන්න ටික වෙලාවක් නැවතිලා ඒ නැවතිලා ඉන්න ගමන් පිටිපස්ස බලන කණ්ණාඩියෙන් පහු කරගෙන ආපු දේවල් දිහා බලාගෙන එක දිගට පැය ගාණක් ඉන්නවා වගේ වැඩක්. ගොඩක් මිනිස්සු ඉදිරි ගමන නොහිතාම, ගොඩක් මිනිස්සු ඉස්සරහා ගැන නොහිතාම ජීවිතේ පිටිපස්ස බලාගෙනම එක තැන පල් වෙනවා. ප්‍රේමයෙන් පරාද වෙච්ච මිනිස්සු ප්‍රේමයට වෛර කරනවා. ව්‍යාපාර කඩාගෙන වැටුණු මිනිස්සු ආයෙම ගොඩ නැගෙන්න බය වෙනවා. විභාග අසමත් වෙච්ච ළමයි අභියෝගවලට බය වෙනවා. සමහර විට ඔයත් ප්‍රේමයෙන් පරාද වෙලා ඇති. විභාග අසමත් වෙලා ඇති. ව්‍යාපාර කඩාගෙන වැටිලා ඇති. හොඳම යාළුවෙක් ඔයාව පාව දීලා ඇති. අතීතයේ වුණු සිදුවීම කළු ගලක් වගේ ඔලුව උඩ තියාගෙන හිටියොත් ඔයාටත් වෙන්නේ හෙණ්ඩුවක් අත රැඳි මිනිහෙකුට පුංචි දරුවෙක් බය වෙලා ඉන්නවා වගේ කීකරු වෙලා ඉන්න දැවැන්ත ඇතෙකුට වෙලා තියෙන දේම තමයි. දැකලා තියෙනවද පුංචි හෙණ්ඩුවකට දැවැන්ත අලියෙක් ඇතෙක් බයේ ඉන්නවා? නිකමට ඔයා හිතලා තියෙනවද ඒ ඇයි කියලා? අලි පැටියව එහෙම නැත්නම් ඇත් පැටියව පොඩි කාලේ ඇත් ගොව්වා හෙණ්ඩුවෙන් ඇනලා බය කරනවා. යකඩ තුඩෙන් අසීමිත වේදනාවක් දෙන විදිහට රිදවනවා. අලියට ලොකු වෙනකොටත් එහෙම නැත්නම් ඇතාට ලොකු වෙනකොටත් හෙණ්ඩුවේ වේදනාව මතක තියෙනවා. ඉතින් ඌ ඒ අමිහිරි වේදනාවට බයේ හෙණ්ඩුව දකිනකොට දන ගහනවා වගේම කීකරු වෙනවා. හැබැයි ඇතා දන්නේ නෑ හෙණ්ඩුව දෙකට තුනට කඩන්න පුළුවන් ශක්තියත් ඇතා ගාව තියෙනවා කියලා. ඇතා බය වෙන්නේ අතීත වේදනා සහගත මනසට තදින් කාවැදිලා තියෙන මතකයට මිසක් ඒ පුංචි හෙණ්ඩුවට නෙවෙයි. සමහර පිරිමි වගේම ගැහැණුත් අප්පෝ මට නම් ගෑනු පේන්න බෑ, මට නම් පිරිමි පේන්න බෑ කියලා මැසිවිලි නගනවා මුළු ඇතුළාන්තයෙන්ම මුළු හදවතින්ම. ඇත්තටම එයාලට වෙලා තියෙන්නේ ඇතාට වෙච්ච දේම තමයි. අතීතය අමතක කරලා වර්තමානයේ ඉඳලා අනාගතය වෙනුවෙන් වැඩ කරන්න. කවදාවත් ඔයාගේ අතීතයට ඔයාගේ හිත ඇතුලේ බයගුල්ලෙක් නිවටයෙක් උපද්දවන්න ඉඩ තියන්න එපා. අතීතයේ ධෛර්යමත් මතක සිහි කරන්න, ශක්තිමත්ව ගොඩ නැගෙන්න. ජීවිතය කියන බස් එකේ යන ගමන් සයිඩ් කණ්ණාඩියෙන් අතීතය බලන්න. හැබැයි ජීවිතය කියන වාහනයෙන් නවත්තලා අතීතය බලාගෙන ඉන්න එක නම් කරන්න හදන්න එපා. අන්න එතකොට ඔයාට ජීවිතේ ගොඩක් දේවල් මිස් වෙන්න පුළුවන්. අන්න එතකොට ඔයාගේ ජීවිතේ නැත්තටම නැති වෙලා යන්න පුළුවන්. ඔයාගේ ජීවිතේ හොඳම අවස්ථා, හොඳම කාල, හොඳම කාර්තු අවුරුදු පිටින් විනාශ වෙලා යන්න පුළුවන්. ඉතින් මට කියන්න තියෙන්නේ මෙච්චරයි. අතීතය වළදාන්න, වර්තමානයේ ජීවත් වෙන්න, අනාගතය ගොඩනගන්න. ඔයාට good luck පුංචි කූඹියෝ. ඔයාට good luck. गोलिए कुछ लेते चले, अरे उनको दुआएं देते चले, थोड़ी गुंजियां मुंजियां लेते चले, थोड़ी बर्फी बर्फी लेते चले। आज इनसे मिलना है हमें, आज इनसे मिलना है हमें। කහටක් පිටේ කොනකවත් නෑ ඔබ කෙරේ, සුළඟක් වගේ හැර ගියත් ලෝකෙන් මගේ। මං පතනවා මේ මට වඩා ඔබට ආදරේ ඇති කෙනෙක් ලැබේවා කියා। පූජා කරන්නම් මලක් ඔයා නමින්, ඉන්නවාටත් වඩා ඉන්න සතුටින් හොඳින්। මං පතනවා මේ මට වඩා ඔබට ආදරේ ඇති කෙනෙක් ලැබේවා කියා। පූජා කරන්නම් මලක් ඔයා නමින්, ඉන්නවාටත්.